හයි යාළුවනේ, ඔන්න පැල ගෙනල්ලා තියෙනවා. ඉතින් වර්ග මේ පාර 10ක් 15ක්ම තියෙනවා. ඉතින් මෙතන තියෙනවා වැන්ඩිලෝසා එක. ඊට පස්සේ මෙතන තියෙනවා ලුඩුජියා ඉන්සිලිනාටා එක. ඊට පස්සේ ෆැරට් ෆෙදර් රෙඩ් තියෙනවා. මෙතන තියෙනවා රොටාලා රොටුන්ඩිෆෝලියා රෙඩ් එක. ඊට පස්සේ මෙතන වැලිස්නේරියා නානා කොරින්බෝසා. ඊට පස්සේ එචිනොඩෝරස් එකේ තියෙනවා මාබල් ක්වීන් ඩිකම්බස්, ආජන්ටිනියස් එක තියෙනවා, ආබිච් එක තියෙනවා. ඊට පස්සේ බැකෝපා කැරිනානා එක තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා යාළුවනේ ඇලූඩියා එක තියෙනවා. මෙතන ඩිෆෝමික්ස් එක තියෙනවා, කොරිම්බෝසා එකක් තියෙනවා. ඊට පස්සේ රොටාලා වලිච්චි ග්‍රීන් එක තියෙනවා, රොටාලා රොටුන්ඩිෆෝලියා ග්‍රීන් එක තියෙනවා, හයිග්‍රොකොටයිල් එක තියෙනවා. දැන් ඩිෆෝමික්ස් වෙලිස්නේරියා කර්ලි තියෙනවා. එතනින් එහාට ගියහම පස්සේ මෙතන තියෙනවා කොකෝස්ටමන් ස්ටෙලාටස් එක තියෙනවා. ආපහු තියෙනවා යාළුවනේ ඇරමිටිකා මිනි, ලිමොනොෆිලා ඇරමිටිකා මිනි. ඉතින් ලෝ ටෙක් වගේම හයි ටෙක් ප්ලාන්ට් ඇවිල්ලා තියෙනවා. එතකොට වර්ග තියෙනවා යාළුවනේ 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි 13යි 14යි 15ක්. වර්ග 15ක් වගේ තියෙනවා යාළුවනේ. ඊට අමතරව තව වර්ගක් තියෙනවා. ඉතින් මේ පාර තියෙන පොඩි පෝෂන් තියෙන්නේ, ලොකු ඒවා නෙමෙයි. ඉතින් පොඩි පොට් එකක දාලා තියෙන්නේ. ඉතින් මේකක් සිල්ලර් රුපියල් 80ක් වගේ වෙන්නේ. එතකොට රුපියල් 35යි. ඉතින් ඔයගොල්ලන්ට අදම ගන්න පුළුවන්. පැල ස්ටොක් එකේ නම් තියෙන පැල 500ක් වගේ තමයි. ඔව් 500ක් වගේ තමයි තියෙන්නේ. ඕඩර් කරන්න. ඔයගොල්ලන්ගේ ඇක්වේරියම් එකක් තියෙනවා නම්, එහෙම නැත්නම් ආසාවට හදනවා නම්, ප්ලාන්ටඩ් ටැංක් එකක් හදනවා නම්, ඔන්න සුපිරිම පැල ටිකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඇනුබියස් වර්ගක් තියෙනවා. ඇනුබියස් වලින් අද නම් ලොකු ස්ටොක් එකක් නෑ, හෙට ගන්න පුළුවන්. හෙට කියන්නේ 2026යි පෙබරවාරි 17 වගේ ගන්න පුළුවන්. ඉතින් අද 16 ඩිෆෝමික්ස් එක එහෙම මේ බලන්න. හොඳ සුපිරි පැල ටිකක් සබ්මර්ජ් ඒවාමයි තියෙන්නේ. මේ එක එක ස්ටෙම් තියෙනවා. 1යි 2යි 3යි 4යි 5ක් වගේ තියෙනවා. හොඳ පෙනුමක් තියෙනවා. ඉතින් කලින් පැල වලට වඩා පොඩි, ඇත්තටම කිව්වොත් පොඩි. මේ තියෙන අපේ කලින් පොට් එක. මේ ඒකේ මේකත් එක, මේක සෙන්ටිමීටර් 4, මේක සෙන්ටිමීටර් 3 වගේ එක. ඉතින් පොඩ්ඩක් මිල අඩු කරලා තියෙනවා. සාධාරණයක් තියෙන්න එපා. හරි එහෙනම් යාළුවනේ ඔඩර් කරන්න. ඉතින් ලොකුවට ප්‍රමාණය අඩුවක් නෑ, හොඳට පැල ටික එහෙම තියෙනවා. ඔඩර් කරන්න. ඔයගොල්ලන්ට කූරියර් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් බස් එකක ඇවිත් බස් එකකට දාලා එවන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට අපේ ෂොප් එකට ඇවිල්ලා ගන්න පුළුවන්. ඉතින් ෂොප් එක නම් තියෙන්නේ බලංගොඩ. ලොකේෂන් දාලා තියෙනවා. ඇවිල්ලා අරගන්න පුළුවන්. මාළුත් ඉන්නවා. මාළු නම් සීමිත ප්‍රමාණයක් ඉන්නේ වර්ග. ඉතින් ඔය ටික තමයි තියෙන්නේ යාළුවනේ.